ශ්‍රී ලංකාවේ දේශගුණ රටාව තුළ මැයි මාසය සුවිශේෂී කාල පරිච්ඡේදයක් ලෙස සැලකෙනවා. ඒ අනුව වැසි, සුළං සහ උෂ්ණත්වයේ සිදුවන වේගවත් වෙනස්කම් අතර මේ සතියේ ශ්‍රී ලංකාවේ කාලගුණය කෙසේ වෙනස් වේවිද? අද වීඩියෝවෙන් ඒ පිළිබඳව සමීපව විමසා බලමු. මෙම විශ්ලේෂණයන් වඩාත් හොඳින් තේරුම් ගැනීම සඳහා ප්‍රථමයෙන් මෙම සිතියම කෙරෙහි ඔබේ අවධානය යොමු කරන්න. අපි ශ්‍රී ලංකාව උතුර, බස්නාහිර, දකුණ සහ නැගෙනහිර ලෙස ප්‍රදේශ 4කට වෙන් කරගන්නවා. මෙමගින් ලංකාවේ තැනිතලා සහ කඳුකර ප්‍රදේශ පිළිබඳව වඩාත් හොඳ අවබෝධයක් ලබා ගන්නට පුළුවන්. ඒ වගේම මෙහි දැක්වෙන සිතියම තුළින් ඍතුමය වෙනස් වීම අනුව ශ්‍රී ලංකාවේ දේශගුණික කලාපයන් නිරූපණය වෙනවා. අපි මෙම වීඩියෝ වලින් ඔබ වෙත ගෙන එන වර්ෂාපතන සහ උෂ්ණත්ව දත්තයන් සියල්ලම සකස් කර තිබෙන්නේ මේ සිතියමේ පෙන්වා දී තිබෙන කලාපයන් පදනම් කරගෙනයි. ඉදිරි සතිය තුල එනම් මැයි 19 සිට 25 දක්වා බටහිර තැනිතලාවට මිලිමීටර් 105ත් 135ත් අතර වර්ෂාපතනයක්ද, බටහිර කඳුකරයට මිලිමීටර් 85ත් 105ත් අතර වර්ෂාපතනයක්ද, දකුණු තැනිතලා, උතුරු තැනිතලා සහ නැගෙනහිර කඳුකර සහ තැනිතලා සඳහා මිලිමීටර් 25ත් 55ත් අතර වර්ෂාපතනයක්ද ඇතිවිය හැකියි. සෑම සිකුරාදා දිනකම ඔබ වෙත ගෙන එන නවතම කාලගුණ අනාවැකි දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මැයි 26 සිට ජූනි 1 දක්වා කාලය සඳහා ඉදිරි අනාවැකිය දෙස බලමු. එම සතිය තුලද වර්ෂාපතනය තවදුරටත් වැඩි වෙනු ඇතැයි අපේක්ෂා කරනවා. ඒ අතරින් බටහිර තැනිතලා සහ කඳුකරය සඳහා මිලිමීටර් 135කට වඩා වර්ෂාපතනයක්ද, මෙම ඉදිරි කාල සීමාව තුළ ශ්‍රී ලංකාවේ ඉතිරි ප්‍රදේශවලට මිලිමීටර් 45ත් 105ත් දක්වා වර්ෂාපතනයක්ද ලැබිය හැකියි. මෙම දින කිහිපය ඇතුළත වාර්තාගත ඉහළම වර්ෂාපතනයන්ද දැක ගැනීමට ලැබුණා. ඒ අතරින් මැයි 13 වනදා පුත්තලම ප්‍රදේශයෙන් මිලිමීටර් 256ක ඉහළ දෛනික වර්ෂාපතනයක් වාර්තා වුණා. ඊට අමතරව මැයි 14 වනදා කොළඹින් මිලිමීටර් 98ක්ද, මඩකලපුවෙන් මිලිමීටර් 95ක්ද ලෙස ඉහළ වර්ෂාපතනයන් වාර්තා වුණා. සමස්තයක් ලෙස මැයි 13 වනදා සිට 19 වනදා දක්වා සතිය පුරාවටම මෙම කලාපයේ දෛනික සාමාන්‍ය වර්ෂාපතනය මිලිමීටර් 31ක් වැනි ඉහළ මට්ටමක පැවතුණා. මෙම දත්ත සහ අනාවැකි මගින් මැයි මාසය තුල කාලගුණයේ ඇතිවන සැලකිය යුතු වෙනස්කම් පිළිබඳව තවදුරටත් තහවුරු වෙනවා. මැයි මාසයේ කාලගුණයට මෙතරම් විශේෂයක් ගෙන එන්නේ ඇයි? ඊට හේතුවක් දැන් විමසා බලමු. වාර්ෂිකව දිවයිනට ඇතිවන ද්විතීයික වර්ෂාපතන සමයන් අතරින් මැයි මාසයේ එහි උච්චතම අවධියක් වන අතර ඒ නිසා බොහෝ ප්‍රදේශවල වැසි තත්ත්වයන්ගේ සැලකිය යුතු ලෙස ඉහළ යාමක් නිරීක්ෂණය කරන්නට පුළුවන්. මාර්තු මාසයේදී මහකන්නේ වී වගාව අවසන් වන අතර අප්‍රේල් මාසයේ සංක්‍රාන්ති කාලයෙන් පසුව යලකන්නේ සඳහා අවශ්‍ය වර්ෂාව මැයි මාසයේදී ක්‍රමෙන් ස්ථාපිත වීමට ආරම්භ වෙනවා. මෙම කාලය තුල ශ්‍රී ලංකාවට බලපාන ප්‍රධාන සුළං රටාවන්ද වෙනස් වන අතර ඊසාන දිශාවෙන් පැවති සුළං බටහිර සහ නිරිත දිග දිශාවන් වෙත මාරුවීමක් දක්නට ලැබෙනවා. මෙවැනි හේතු පදනම් කරගනිමින් මැයි මාසය ශ්‍රී ලංකාවේ වැඩිම වර්ෂාපතනයක් සහ වැඩිම කාලගුණික වෙනස් වීම් ඇතිවෙන මාස අතරින් එකක් ලෙසද සැලකෙනවා. මේ හේතුවෙන් ගං වතුර සහ නායයන් වැනි ආපදා අවදානම්ද මෙම කාලයේදී ඉහළ යන අතර අද වන විට දක්නට ලැබෙන තත්ත්වයන්ද රත්නපුර සහ අරණායක වැනි ප්‍රදේශවල ඉතිහාසගත සිදුවීම්ද ඒ සඳහා උදාහරණ ලෙස දැක්විය හැකියි. මේ අතර උෂ්ණත්වය ක්‍රමයෙන් පහළ යන අතර සුළං වේගයේ වැඩිවීමක්ද මැයි මාසයේ සාමාන්‍ය ලක්ෂණයක් ලෙස හඳුනාගත හැකියි. මීළඟට ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වයන් පිළිබඳ අවධානය යොමු කරමු. ශ්‍රී ලංකාව පුරා උෂ්ණත්වයේ මැයි මාසය සඳහා සාමාන්‍ය ලෙස පැවතුණා. නැගෙනහිර තැනිතලාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 33.2ක්. නැගෙනහිර කඳුකරයේ සාමාන්‍ය අවම උෂ්ණත්වය සෙල්සියස් අංශක 19.6ක්. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක් වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.